ධර්ම දක්ෂිනා වෙනුවෙන් ධර්ම දේශනාවට වැඩම කොට වදාළ ගරු දේශකයන්න් වහන්සේ කඩවත මංකඩපාර විජේමාවත දහම්නද ධර්මාශ්‍රමයේ නිර්මාතෘ සද්ධර්ම වාගීශවර විචිත්‍රබානි පූජ්‍ය කොළඹිස්සේ ධම්මානන්ද ස්වාමීන් වහන්සේ අවසරයි ස්වාමීන් වහන්ස සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්කදං ධම්ම ශ්‍රවණ කාලෝ අයම් බදන්තහ ධම්ම ශ්‍රවණ කාලෝ අයම් බදන්තහ ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තහ නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස පූජනීය පින්වත් මහා සංඝරත්නයන් අවසරයි මේ උතුම් සද්ධර්මයේ කැමැති මේ සුන්දර සද්ධර්මයේ රසය මිහිරියා විඳ ගන්නට හිත ඇති කාරුණික පින්වත්නි පින්වත් ඔබ අපි අද දවසේ සූදානම් වෙන්නේ ඊටමත් උතුම් සම්බුදු දේශනාවක රසය විඳ ගන්නට අර්ථය පැහැදිලි කර ගන්නට ඉතින් අදත් සුපුරුදු විදිහටම net ධර්ම දක්ෂිනාව තුලින් මේ ධර්මානුශාසනාව මේ විදිහට සිද්ධ කරවාගෙන තමන් ඊටාම ශ්‍රද්ධාවෙන් ධර්මයේ ශ්‍රවණය කරනවා වගේම මුළුමහත් ලෝකයක් පුරාමටම ජීවත් වෙන බොහෝ ධර්මයට කැමැති ශ්‍රද්ධාවන්ත පින්වතුන්ට ඒ දහම පහසුවෙන් ශ්‍රවණය කිරීමේ වාග්ය ලබා දෙමින් මේ උතුම් ධර්මදේශනාව ලෝකේ පුරාම පතුරවා හරින්නට අවශ්‍ය දහම් දානමය දායකත්වය ලබාගෙන කටයුතු කරන පින්වන්ත කාරුණික පවුල් හතරක පිරිස අපට මුණ ගැහෙනවා කපුහේන මංගෙදර පදිංචි එස්එල් ප්‍රේමවති දසනායක පින්වත් මහත්මිය මීරිගම මුගුරුගම්පල පළමුවන පටුමගේ සංගමිත්තා මාවත අංක 9 නිවසේ ඊඩී පාලිත වීරරත්න සහ චන්ද්‍රිකා නිලන්ති කියන පින්වත් දෙපළ ජේජේ මීල් සමූහ ව්‍යාපාරයේ මානව සම්පත් හා පරිපාලන කළමනාකාර සිදත් සංජන මහත්මයා ප්‍රමුඛ එම අංශයේ සියලුම නිරදාරි පින්වත් පිරිස මොනරාගල කුඹුක්කන ජයසෙන්ගම අංක 98 නිවසේ ටී එන් සෙනවිරත්න මහත්මිය ඇතුළු පවුලේ පින්වත් පිරිස මේ කියන කාරුණික පින්නතුන්ගේ අනුග්‍රහයෙන් ධර්ම දානමය දායකත්වයෙන් අද මුළුමහත් ලෝකයකට මේ උතුම් සම්බුදුබණ පදයේ පහසුවෙන් ශ්‍රවණය කිරීමේ වාසනාව ලැබෙනවා මේ තුලින් උපදවා ගන්නේ අනන්ත වූ අප්‍රමාණ වූ ආනිසංස දෙවියන්ටත් ඒ දායකත්වයේ දන් නම් සඳහන් කළ පින්වත් සිළුවම දෙනාගේ නමින් මිය ගියපු ඥාතීන්ට සුජීවත් විඳගෙන ඒ දායකත්වයේ දරන පවුල් හතරෙම පින්වත් පිරිසටත් ඒ අය බලාපොරොත්තු වෙන සැමටත් ලෝකේ පුරාම ඉඳගෙන ධර්ම ශ්‍රවණය කරන ඔබ අපි හැම දිනාටම මෙලව ජීවිතයේ යහපත ධර්ම අවබෝධයේ පිණිසත් පරලොව ජීවිතයේ යහපත ධර්ම අවබෝධයේ පිණිසත් සංසාර දුකින් අත මිදී උතුම් මමා මහ නිවනින් සැනසීම පිණිසත් මේ ආනිසංස එකසේ හේතු වේවා වාසනාව වේවා කියන අදිස්ථානය ඇතුව අදත් අපි
මේ මහා පුණ්‍ය කර්මය ආරම්භ කරන්නේ. පින්නතුන්ට මතකයි අපි ගිය සතියේ ආරම්භ කළා අලුත් දහම් මාතෘකාවක්. ඒ තමයි සතිපට්ඨාන සූත්‍රය මජ්ක්‍ධිම නිකායේ පළවෙනි කොටස එහෙම නැත්නම් මූල පරියාය වර්ගය කියන කොටසට අයිති දේශනාවක් මම මෙතනදි මතක් කළා. සතිපට්ඨාන සූත්‍ර දෙකක් බුද්ධ දේශනාවේ සඳහන් වෙනවා. එකක් සඳහන් වෙන්නේ මජ්ක්‍ධිම නිකායේ, ඒ තමයි අපි මේ සාකච්ඡා කරන දේශනාව. ඊළඟට ගොඩාක් විස්තරාර්ථ සහිතව කරුණු කාරණා බොහොම වෙන් වෙන්න දීර්ඝව කරුණු සඳහන් කරන මේ සතිපට්ඨාන සූත්‍ර දේශනාවම දීඝ නිකායේ තියෙනවා. එතකොට දේශනාවේ සාරාංශය එකයි වෙනස, ඒ කියන්නේ සතිපට්ඨාන දෙක තුනක් එහෙම නෙමෙයි, එකම වර්ගයේ දේශනාව. අර කරුණු කාරණා පැහැදිලි කිරීම පැත්තෙන් දීර්ඝ විස්තර තියෙන එකක් තමයි අර දීඝ නිකායේ සඳහන් වෙන්නේ. මෙතන තියෙන්නේ ඊටාම ලුහුණින් බොහොම කෙටියෙන් සරලව මූලික අර්ථය විතරක් පැහැදිලි කරන දේශනයක්. දැන් මේ සතිපට්ඨාන සූත්‍ර දේශනාව කොහොමත් බොහොම ප්‍රසිද්ධ, පැහැදිලි, ඊටාම වැදගත්, බුද්ධ දේශනාව ගත්තාම ඊටාම වැදගත් වෙන දේශනාවක්. ඒ නිසා කවුරුත් මේ සම්බන්ධව දන්නවා, මූලිකව කරුණු දන්නවා. මම මේ දේශනාව කෙටියෙන් මේ විස්තර කරන්න හරි ඕන කියලා කල්පනා කළේ මේ දිනවල මේ තියෙන සෞඛ්‍යමය ගැටලුව මේක ටික ටික තමයි සමාජයෙන් ඉවත් වෙන්නේ. ඒකට ටිකක් කල් යනවා, අපිට ඉවසීමෙන් බලාගෙන ඉන්න වෙනවා, ලොකු කැපකිරීමක් කරන්න වෙනවා. සමහර දේවල් අපිට අහිමි වෙන්න පුළුවන්, සමහර බලාපොරොත්තු ප්‍රාර්ථනා එහෙමම සිහිනයක්ම වෙලා සමහරට එතනින් මේක අතුරුදහන් වෙන්න පුළුවන්. නමුත් අපි ජීවත් වෙන්න ඕන, ජීවිතේ ආරක්ෂා කරගෙන ලබාගත් මේ වටිනා මනුෂ්‍ය ජීවිතය රැකගෙන මේකෙන් ගත යුතු ඵල ප්‍රයෝජනය නියමාකාරයෙන් අපි ලබා ගන්න ඕන. ඒ නිසා ඒ කියන කරුණු කාරණා ටිකක් හිතේ තියාගෙන මම කල්පනා කළේ විශේෂයෙන් ඊළඟට මේ ධර්මයට කැමති අයට, ධර්මය අහන, පින්දහම් කටයුතු කරන, මේ බණ භාවනා වැඩසටහන් වලට සම්බන්ධ වෙන මේ පිරිස ටිකක් කනස්සල්ලෙන් ඉන්නවා වගේ මට තේරුණා. අපිත් ඒ කතා බහ කරපු සමහර අයගේ අදහස් බැලුවාම, මොකද ඒ කරගෙන ගියපු බණ භාවනා වැඩසටහන්, ධර්ම සාකච්ඡා වැඩසටහන් වලට සම්බන්ධ වෙන්නේ නැති නිසා හිතේ කනස්සල්ලකින් සමහරු ඉන්නවා. ඉතින් ඒ කියන්නේ අනේ අපිට මේ ජීවිතේ මේ මැරෙන මොහොතේවත් පිනක් දහමක් කරගන්න නැති තැනට අපි වැටුණා නේද කියලා සමහරු බොහොම දුරුමුඛව කල්පනා කරනවා. ඊළඟට දැන් විශේෂයෙන් මේ දිනවල මේ කඨින චීවර පූජා පින්කම් වලදී අපිට ඇති වෙච්ච ගැටලුව, අපි තාම ලස්සනට සුන්දරව මේවා කරන්න හිටියට ඒවා කරගන්න බැරි වුණා. අන්න ඒ ගැනත් කල්පනා කරලා ගොඩක් අය කනගාටු වෙනවා. ඔය ආදී වශයෙන් දෛනිකව වෙනදා අපි කරගත්ත දාන ධර්මාදී පින්කම් මේ වතාවේ කරගන්න අමාරුකම අපිට තියෙනවා. අන්න ඒක නිසා ගොඩක් අය හිත ඇවුලින් ඉන්නවා. දැන් වෙන වෙනත් දේවල් නැතුව හිත ඇවුලින් ඉන්න මිනිසුත් ඉන්න අතරේ මේ යහපත් දෙයක් ගැන කල්පනා කරලා ටිකක් හිත දුකටපත් වෙච්ච පිරිස ඉන්නවා. ඉතින් ඒ නිසා ඒ අයට අපි අනුකම්පාවෙන් විශේෂයෙන්ම මේ කාලය තුල එහෙම කරදර නොවි, කලබල නොවි, ඊළාට අපහසුටපත් නොවි, සහ මේ ලෙඩ දුක් කරදර වලට නිරාවරණය වෙලා මේ තියෙන වසංගත රෝග වැළඳිලා එව්වගෙන් අපහසුටපත් වෙන්නේ නැතුව ශරීරය සෞඛ්‍ය පරිස්සම් කරගෙන අවශ්‍ය කරන ඉහළම කුසලයක් තමන්ගේ ජීවිතේ නිර්මාණය කරගන්නේ කොහොමද කියන එක සම්බන්ධවයි මේ කතා කරන්නේ. පින්දහමට කුසලයට භාවනාවට කැමති අයට තමන්ගේ නිවසේ ඉඳගෙන තමන්ට විවේක තියෙන ස්ථානය තුල, කියන්නේ මේ දවස්වල රටේ පොදු නීතියට යටත්ව, මේ නිරෝධායන නීතිවලටත් යටත්ව තමන්ට ඒ අවශ්‍ය සුදුසු තැන ඉඳගෙනම කරදරයක් නැතුව, අර වෙනදා සමහර විට අපි ගොඩක් වියදම් කළා, මහන්සි වෙලා දුවලා පැනලා කරපු පින්කම් තියෙනවා, ඒ පින්කම් වලටත් වඩා විශාල ආනිසංසයක් ලැබෙන කුසලයක්
රැස් කරගන්න පුළුවන් විදිහ තමයි මේ කියලා දෙන්නේ. ඒ නිසායි මම මේ දේශනාව කතා කරන්න ඕන කියලා කල්පනා කළේ. ඒ විදිහට ඔබට මතක ඇති අපි ගිය සතියේ කතා කළ අවසන් කළා සතිපට්ඨාන සූත්‍ර දේශනාවේ මුල් කොටස. එතනදී අපි ඔබට පරණ සීකැඳවීමක් වශයෙන් ගිය සතියේ දේශනාව කොහොමද අපි අවසන් කළේ කියලා කියන්න ඕන නිසා මම පුංචි විනාඩියක විතර කොටසක් උපුටාගෙන කියන්නම්. ගිය සතියේ දේශනාවේ එතනදී බොහොම පැහැදිලි කතාවක් වාර උච්චාර පස්සාව කම්මේ සම්පජානකාරී හොදි කියලා මේ වැසිකිලි කැසිකිලි යද්දි පවා මනස සිහිනුවණින් ඒක කරන්න ඕනේ කියලා ඒ කාරණේ මේක අපිට හැමතිස්සෙම මේක ඇහෙන්නේ නැති හින්දා ඒක ගැන කිව්වොත් ඔබට මතකයේ අලුත් වෙන්න ලේසි කියලා හිතුවේ මොකද වැසිකිලි කැසිකිලි කිරීම අපි පොදුවේ ගත්තාම පිළිකුල් දෙයක් විදිහට අපි ඒ කියන්නේ ඒක සැඟවිලා කරන ඒක ප්‍රසිද්ධිය කරන්නේ නැති ඒ ගැන කතා කරන්නේ නැති අපි ඒ වගේ ඊළඟට එතනදී ප්‍රියජනක හැඟීම් කියලා එකක් නැති ස්වභාවයක් කියලා තමයි අපි මතු පිටින් බලන්නේ. නමුත් ධර්මයේ පෙන්නනවා හරියට සිහිනුවන නැති කෙනෙක් නම් ඒ කියන්නේ මේ ධර්මයේ ගැන හරියට කරුණු කාරණා දන්නේ නැති මේ හිත කියන එකේ තියෙන වේගවත්කම පෙරලෙන සුළු ස්වභාවය ගැන දන්නේ නැති කෙනෙක් සී කල්පනාවක් නැතුව හිටියොත් එයාගේ අතින් වෙන්න පුළුවන් දේ මෙතන කියනවා උච්චාර පස්සාව කම්මේ සම්පජානකාරී හොති වැසිකිලි කැසිකිලි කරද්දි පවා සී කල්පනාවෙ ඉන්න මොකද එහෙම නැති වුණොත් ඒ පිළිකුල් සහිත අමුතු මේ ප්‍රසන්න හැඟීමක් නැති කටයුත්තේදී උනත් සී කල්පනාව නැති මිනිස්යාගෙන් අකුසල් සිද්ධ වෙන්න පුළුවන් ඒ සිද්ධ වෙන ස්පර්ශාදී දේවල් ගැන කල්පනා කළත් රාගික හිතක් ඇති කර ගන්න පුළුවන්කම තියෙනවා සී කල්පනා නැත්තම් අන්න ඒ වගේ බොහොම පුංචිම අපි හිතන්නේ නැති දෙයකින් පවා අපේ හිත නරක පැත්තට ඇදෙන ස්වභාවයක් මේ ජීවිතේ තියෙනවා කියන එක බුදුරජාන් වහන්සේ දකිනවා ඒ දකින නිසා තමයි එහෙම කියන්නේ ඒ වගේම එතනදී අපි කිව්වා ගතේ තිතේ නිසින්නේ සුත්තේ జాగරිතේ වාසිතේ තුන්හි භාවේ සම්පජානකාරියොත්ති කියලා ඒ කියන්නේ යද්දි සිටිද්දි වාඩි වෙලා ඉන්නකොට සැතපෙද්දි නිවැරදිව ඒක කරන්න ඕනේ ඊපස්සෙ జాగරිතේ නිදි වැරදි වරද්දි කියන්නේ නිදි මරනවා කියලා අපි කියන්නේ වාසිතේ කතා කරනකොට තුන්හි භාවේ නිශ්ශබ්ද වෙන්දි හැම එකෙදීම සම්පජානකාරියෝති මනා සිහිනුවණින් කටයුතු කරන්න ඕන අර තුන්ණී භාවයේ කියන කාරණේ ගැනත් අපි කිව්වා මොකද අපි කල්පනා කරනවා කතා බහ කළොත් තමයි නරක වචන පිට වෙන්නේ පරුස වචන කේලං ඊට පස්සේ හිස් වචන ඊළඟට මේ කියන අපි කතා කරනවා දේවල් වලින් සිද්ධ වෙන්න පුළුවන් ඒ අකුසල් ටික කතා කරොත් තමයි මේවා වෙන්නේ ඒ නිසා අපි කට වහගෙන ඉන්නවා අතපයෙන් වැඩ කරොත් තමයි අකුසල් වෙන්නේ කටවා මේ අතපය බැඳගෙන පාඩුවේ සීරුවෙන් ඉන්නවා. එතකොට වෙන්නේ නැහැ කියලා හිතනවා නම් මෙන්න මෙතන තියෙනවා බුදුරජාණන් වහන්සේ තාම පැහැදිලිව පෙන්නන දෙයක්. තුන්හි භාවේ සම්පජානකාරී හොති කියලා. මොකද අර මුකෝවන් නොකර කර බාගෙන බිම බලාගෙන නිශ්ශබ්ද වෙඳීමේදී අපි සාමාන්‍යයෙන් කල්පනා කරනවා ප්‍රශ්නයක් නැහැ. එතකොට අකුසල් මුකුත් වෙන්නේ නැහැ. වැරදි වැඩ වෙන්නේ නැහැ කියලා. නඩු දාන්න පුළුවන් විදිහ වැරදි වෙන්නේ නැහැ ඇයි නඩු වලට සාක්ෂි ඕනනේ නමුත් බරපතල භයානක පව් අකුසල් රැස් වෙන වැරදි වෙනවා ඒ කොහමද හිතෙන් ඒක වෙනවා ඒක බුදුරජාන් වහන්සේ මේවා ආවට ගියාට දේශනා කරපුවා නෙමෙයි උන්වහන්සේට මේ පිළිබඳව හසල අවබෝධයක් තියෙන නිසායි උන්වහන්සේ දේශනා කරන්නේ තුන්ණී භාවය එහෙම නැත්නම් නිශ්ශබ්ද විඳද්දි මේ සිහි කල්පනාව මනස සිහිනුවන කියන එක තියෙන්න ඕන. නැත්තම් මොකද වෙන්නේ? නිශ්ශබ්ද වෙヒදියට කටෙන් කෑකෝ ගහන්නේ නැතුව හිටියට අතපයෙන් වැඩ නොකර හිටියට හිත යටින් කොච්චරනම් දේවල් අපිට හිතන්න පුළුවන්ද? එක්කෝ රාගයේ පැත්තට, එක්කෝ ద్వේෂයේ පැත්තට, එක්කෝ මෝහයේ පැත්තට,
ඒ වාගේ ඒ ප්‍රධාන අකුසල් තුන පාදක කරගෙන ඕනෑම පැත්තකට යන්න පුළුවන් මේ තුස්නිම් භූතව හිටියට. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ගැන හරි අවබෝධයක් තියෙන නිසා වදාලා මේ හැම එකෙදිම ශ්‍රී කල්පනාව තියෙන්න ඕන කියලා. මේ හිතේ ලෝභය හටගත්තොත් ඒ වෙලාවට සිහිය වඩන්න බෑ. හිතේ ද්වේෂය හටගත්තොත් සිහිය වඩන්න බෑ. එහෙනම් අපි තේරුම් ගන්න ඕන සිහිය වඩන්නට නම් සිහිය වැඩිම පිනිස නැත්තම් සිහිය දියුණු කර ගැනීම පිනිස අපට තියෙන බාධාවක් තමයි ලෝභයත් ද්වේෂයත්. එතකොට මේ ලෝභයත් ද්වේෂයත් බැහැර වෙන විදිහට අපිට උපක්‍රමශීලීව කටයුතු කරන්න වෙනවා. එහෙම තමයි කය ගැන කායනුපස්සනාවෙන් බලන්නේ. ඊළඟට වේදනාසු වේදනානුපස්සී විහෙරති. වේදනාව ගැන වේදනානුපස්සනාවෙන් වාසය කරයි. අපිට කායික මානසික වේදනා ඇති වෙනවනේ. එතකොට සැප විඳීම් ඇති වෙනවා, දුක් විඳීම් ඇති වෙනවා, උපේක්ෂා සහගත විඳීම් ඇති වෙනවා. එයා ඒ විඳීම් පිළිබඳව නුවණින් දකිමින් වාසය කරනවා. හැබැයි ඒ වාසය කරන්නේ අර විදිහටමයි. ඒ තමයි ආතාපි. කෙලස් තවන වීරිය යුක්තව, සම්පජානෝ මනා නුවණින් යුක්තව, සතිමා මනා සිහියෙන් යුක්තව, විනය ලෝකේ අභිජ්ජා දෝමනස්ස, ඇලීම ගැටීම දෙක දුරු කරගෙන. මේ ඇලීම ගැටීම දෙකනේ අපිට තියෙන්නේ ප්‍රශ්නයක් විදිහට. එතකොට මේක දුරු කරගෙන වාසය කරන්න විශාල පින්බලයක් ඒ කෙනා තුල තියෙන්න ඕන. ඊළඟට කියනවා චිත්තේ චිත්තානුපස්සී විහෙරති. එයා සිත ගැනත් චිත්තානුපස්සනාවෙන් වාසය කරයි. කෙලෙස් තවන වීරියෙන් යුක්තව, මනානුවණින් යුක්තව, මනා සිහියෙන් යුක්තව ඇලීම් ගැටීම් දෙක දුරු කළ වාසය කරනවා. ඒ වගේම ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. ධර්මයන් ගැනත් ධම්මානුපස්සනාවෙන් වාසය කරනවා. එතන ධර්මයන් කියලා කිව්වේ විදර්ශනාව වැඩෙන්න උපකාර වෙන ධර්මයන් ගැන. පංච උපාදානස්කන්ධ, ආයතන, පංච නීවරණ මේ ආදී ගැන හොඳ කල්පනාවෙන් වාසය කරනවා. මේ කියපු කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා කියන මේ හතරට මුළු ජීවිතේම ඇතුළත්. ඒ කියන්නේ ඒකෙන් බැහැර වුණු එකක් නැහැ. මේ හතර හරියට කෙනෙකුට අහු වුණොත් එයාට දුක කියන එක හරියටම දකින්න උපකාරයක්. මේක තේරුම් ගත්තොත් දුක හටගන්න විදිය ගැන, දුක්ඛ සමුදය ගැන, දුක්ඛ නිරෝධය ගැන, දුක්ඛ නිරෝධගාමිනී පටිපදා කියන මේ දේ ගැන මේ හැම දෙයක්ම තේරුම් ගන්න උපකාරයක් වෙනවා. බුදුරජාන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට වදාලා, මහණනි කොහොමද භික්ෂුවක් කය පිළිබඳව කායානුපස්සනාවෙන් වාසය කරන්නේ? මහණෙනි භික්ෂුව අරඤ්‍ය ගතෝවා, වනයේකට යනවා. රුක්ක මූල ගතෝවා, එහෙම නැත්නම් රුක් සෙවණකට යනවා. එහෙම නැත්නම් ශුන්‍යාගාර ගතෝවා, පාළු තැනකට යනවා. ගිහිල්ලා නිසීදති පල්ලංකං ආභුජිත්වා, පළඟක් බැඳගෙන වාඩි වෙනවා. අපි කියන්නේ එරමිනිය ගොතාගෙන ඉන්නවා කියලා. උජුංකායම් පනිදාය, කය ඍජු කරගෙන පරිමුඛං සතින් උපට්ඨවෙත්වා, සිහිය පෙරට කොටගෙන තමයි වාඩි වෙන්නේ. ඊට පස්සේ සෝ සතෝ අස්ස සති, ඔව් සිහියෙන්ම හුස්ම ගන්නවා. සතෝව පස්ස සති, සිහියෙන් හුස්ම හෙලනවා. ආනාපාන සති කියන ප්‍රසිද්ධ භාවනාව ගැනයි බුදුරජාන් වහන්සේ මේ විස්තරය තියෙන්නේ. ඉතින් උන්වහන්සේගේ ආනාපාන සති භාවනාව ගැන විස්තරේ, ආනාපාන සතිය කෙටියෙන් විස්තර කරපු තැන් තියෙනවා, දීර්ඝව සවිස්තරව දේශනා කරපු තැනුත් තියෙනවා. මෙතෙන්දී උන්වහන්සේ කෙටියෙන් දේශනා කරපු එකක් තියෙන්නේ, ඒ තමයි සිහියෙන් හුස්ම ගනී, සිහියෙන් හුස්ම හෙලයි. ඒක තමයි ඒකේ නා කරන පළවෙනි අභ්‍යාසය. දැන් ඊළඟට එතනින් එහාට බුදුරජාණන් වහන්සේ තව භාවනාවක් වදාලා, පුනච පරම් භික්කවේ භික්කු, මහණනි මේ සිහිය පිහිටවා ගැනීම ගැන තව ක්‍රමයක්. මොකද්ද? ඉමමේව කායං, මේ කය ගැනම උද්දම් පාදතල, පාදතලෙන් උඩ, අදෝ කේශ මත්තක, කෙස් මුදුනේ යට,
ඒ කියන්නේ පාද තලෙන් උඩ කියන්නේ යටි යටිපතුලෙන් උඩ අපේ ශරීරය අට කොටස සීමාව යටිපතුලනේ අදෝ කේස මත්තකන් කෙස් මුදුනේ යට උඩ පැත්තේ සීමාව තමයි කෙස් මුදුන එතනලා යටට ශරීරය යට ඉඳලා උඩට උඩෙන්ලා යටටයි තච්ච පරියන්තං සම සීමා කොට ඇති සමෙන් තමයි මේ ඔක්කොම සීමා වෙලා වට වෙලා තියෙන්නේ හරියට ඉඩමක වටේට සීමා සලකුණු කළා වගේ තමයි මේ හැමේ තියෙන්නේ පුරං ඒ හැමෙන් සීමා කරලා තියෙන පුරං නානප්පකාරස අසුචිනෝ මේ කය නොඒකාකාර අසුචි වලින් පිරීලා තියෙනවා කියලා පච්චවෙක්කති ප්‍රතිවේක්ෂා කරන්න නුවණින් විමස විමසා බලන්න අත්තිමස්මින් කායේ මේ කයේ තියෙනවා කේසා කෙස් ලෝමා ලොම් නකා කියන්නේ නියපොතු දන්තා දත් තචෝ සම මන්සම් මස් නහාරු නහරවැල් අට්ටි ඇට අට්ටි මිජ්ජං ඇට මිදුලු වකුගඩු හදවත අක්මාව දලඹුව බඩදිව පෙනහළු බඩවැල අතුණු බහන් නොපැසුණු ආහාර අසුචි එහෙම නැත්නම් පැසුණු ආහාර ඊළඟට පිත සෙම සරව ලේ දහඩිය මේද තෙල කඳුළු උරුණු තෙල් කෙල සොට්ටු සඳ මිදුළු මුත්‍රා මේ විදිහට පඨවි ධාතුවේ කොටසොයි ආපෝ ධාතුවේ කොටසොයි තමයි මේ කොටස් 32 තත් 32ක් තියෙන මෙතන කොටස් මේ විදිහට ශරීරයේ තියෙන අසුචි සහ එහෙම නැත්නම් මේ අසුබ කොටස් සිහි කරමින් බලනවා පින්වත් ඔබ අහලා තියෙනවද ස්වාමීන් වහන්සේලා පැවිදි වෙද්දී ඉස්සර වෙලාම මේ පැවිදි කරන උතුම් තෙරුන් වහන්සේ සිවුරු පටිය බෙල්ල ගැට ගහලා අලුතෙන් පැවිදි වෙන කෙනාට පස්සේ මොකද කරන්නේ කේසා ලෝමා නකා කියලා මේක කියවුන. ඒකට කියන්නේ තච පංචකය. එහෙම තමයි මේ පැවිදි ජීවිතේ පටන් ගන්න තියෙන්නේ. මුල් කාලේ සමහර අවස්ථාවලදී අවුරුදු 7 වගේ පුංචි වයසේ පුංචි පින්වත් දරුවන් පැවිදි කරන්නට කෙස් බාලා කෙස් ටික අතේ තියාගෙනත් ඕක තමයි මෙනෙහි කරන්නේ. කේසා ලෝමා නකා දන්තා තචෝ කියලා කෙස් ටික අතේ තියාගෙන ඒක මෙනෙහි කරද්දිම ඒ ඉස බාන්න ඉඳගත් මොකක් හරි ආසනෙ ඉඳලා අරහත්වයට පත් වෙලා තියෙනවා. අසුබය නිසා අසුබය මෙනෙහි කිරීමෙන් සමහර අයගේ සිහි කල්පනාව සිහි නුවණ එච්චරටම වැඩෙනවා. ඒකයි කායානුපස්සනාවෙන් පටන් ගන්නෙ. මේ පිළිකුල් භාවනාව කියන එක මේ කය පිළිබඳ මේ විදිහට කල්පනා කිරීම බුදුදහමේ විතරයි තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ ඒකට උපමාවක් දේශනා කරනවා සෙය්‍යතාපි භික්කවේ උබතෝ මුඛා මුතෝලි මහණෙනි දෙපැත්තෙම කට බැඳපු මල්ලක් තියෙනවා පුරා නානා විහිතස ධඤ්ඤස්ස ඒ මල්ල නොඑක් ආකාරයේ උදාහණ්‍ය වලින් පුරවලා තියෙනවා දෙපැත්තෙම කට බැඳලා ඒ මල්ලේ ඇල් වි මුං තල මෑ සහල් ආදි මේ වගේ ධාන්‍ය වර්ග පුරවලා තියෙනවා. තමේනං චක්කුමා පුරුසෝ මුංචිත්වා පච්චවෙක්කේය. ඇස්තින පුරුසේ මේ දෙපැත්තේ කට ඇති මල්ල ලිහලා ඒ ධාන්‍ය ටික එළියට ගන්නවා. තමේනං චක්කුමා පුරුසෝ මුංචිත්වා පච්චවෙක්කේය. මේ ඇල්වි මුං තල මෑ සහල් ආදි මේ ධාන්‍ය පුරවලා තියෙන මල්ල ඇස් තියෙන පුරුෂෙක් මේ දෙපැත්තෙන් කට තියෙන මල්ල ලිහලා ඒ ධාන්‍ය ටික එළියට ගන්නවා අරගෙන වෙන් කරනවා කොහොමද ඉමේ සාලි මේවා සහල් ඉමේ වීහි මේවා වී ඉමේ මුග්ගහ මේවා මුං ඇට ඉමේ මාසා මේවා මෑ ඉමේ තිලා මේවා තල මේ විදිහට වෙන් කරනවා එතකොට මෙහෙම වෙන් කර කර බලනවා වගේ පාතලෙන් උඩ කෙස් වැටියෙන් යට යම කියන්නේ සමකින් වට කරලා තියෙන නානා විදි නොඑක් විදි අසුචියෙන් පිරිච්ච මේ ශරීරේ කොටස් වෙන් කර කර කෙස් ලොම් නියදත් සම මස් නහර ඇට
මේ විදිහට එකින් එක බලන්ට බුදුරජාන් වහන්සේගේ කාලේ භික්ෂුන් වහන්සේලා බහුල වශයෙන් කළේ මේ භාවනාව. බුදුරජාන් වහන්සේගේ කාලේ පවා ඇත්තම අවස්ථාවල චිත්ත සමාධිය හොඳට ප්‍රබලව තිබිලා සමහර ස්වාමීන් වහන්සේලා අරිහත්ත්වයට පත් වුණා කියලා රැවටෙනවා. දැන් මම රහත් වෙලා කියලා උන්වහන්සේලා කල්පනා කරලා තියෙනවා. ඒ වගේ එක අවස්ථාවක ස්වාමීන් වහන්සේලා 39ක් තමන් වහන්සේලා අරිහත්ත්වයට පත් වෙලා ඉන්නේ කියලා බුදුරජාන් වහන්සේට සැලකරන්න හිතාගෙන මග වඩමින් හිටියා. බුදුරජාන් වහන්සේ උන්වහන්සේලාට මග වඩිද්දිම පණිවිඩයක් යවුවා. එක පාරට වඩින්න එපා අමුසොහනට ගිහිල්ලා ටිකක් වෙලා ඉඳලා එන්න කියලා. ඉතින් භික්ෂුන් වහන්සේලා මේකට මොකක් හරි විශේෂ හේතුවක් ඇති කියලා කල්පනා කරලා අමුසොහනට ගියා. ඉතින් සොහනේ දා අලුතින් ගෙනාවු මලමිනි තිබුණා. දැන් මේවා දැක්ක ගමන් රාගය හැටගත්තා. ඒ වගේම පිළිකුල හටගත්තා. හිත කොච්චර සංවර වෙලා තිබුණත් අර අනුසය දරන ප්‍රහාණය නොවීතියෙද්දී ඒ ඔස්සේ ආශ්‍රවයන් නිස්මතු වෙලා එනවා. එතකොට කාම ආශ්‍රව ඉස්මතු වෙලාවා. එතකොට උන්වහන්සේලා සංවේගයට පත් වුණා. අනේ අපි මේ පවන කල් මේ හිතේ අප්‍රකටව තිබුණ මේ චිත්ත ස්වභාවය දැක්කේ නෑ නෝ කියලා. බුදුරජාන් වහන්සේම නේද අපට මේක පෙන්වුවේ කියලා ඒ විදිහට සංවේගයකට පත්ලා උන්වහන්සේලා ඒ සොහොනේම පැත්තකින් වාඩි වෙලා නුවණින් විමසන්න පටන් ගත්තා. මේ විදිහට කෙස්ලොමාදී අසුබ ආයමත් වඩන්න පටන් ගත්තාම උන්වහන්සේලා සංවේග වුණේ අනේ මෙච්චර කල් මේ හිතේ අප්‍රකටව තිබුණ මේ චිත්ත ස්වභාවය දැක්කේ නැණි කියලා. බුදුරජාන් වහන්සේම නේද අපිට මේක පෙන්වුවේ කියලා ඒ විදිහට කල්පනා කළා. සංවේගයට පත් වුණා. උන්වහන්සේලා ඒ සොහොනෙම පැත්තකින් වාඩි වෙලා නුවණින් ඉවසන්න පටන් ගත්තා. මේ විදිහට කෙසලොම් ආදී අසුබ ආයමත් වඩන්න පටන් ගත්තා. බලන්න අසුබය වඩලා හොඳට දමණය වුණු හිතටනේ මේ ආයමත් රාගය ආවේ. එහෙමනම් කෙලෙස් ප්‍රහාණය නොවුනාම ඒ අතරතුර තියෙනවා අනතුරක් විශාල. කෙලෙස් ප්‍රහාණය නොවී තියෙන තාක්කත්. ඉතින් බුදුරජාන් වහන්සේ ඉරිදීන් ආලෝක ධාරාවක් එවලා ධර්මයේ දේශනා කළා. උන්වහන්සේලා අරිහත්ත්වයට පත් වුණා. එතකොට මේ චිත්ත ස්වභාවයට පිළිසරණ තමයි එහෙමනම් සිහි කියන එක, සිහි කල්පනාව. මේ විදිහට කායානුපස්සනාවේ අසුභය නුවණින් බලමින් වාසය කරද්දී තමාගේ කයේ තියෙනවද යම් ආකාරයක අසුභයක් අනිත් අයගේ ශරීරයේ තියෙන්නේ මේ කුණඹ කොටස් 32මයි කියලා තේරුම් ගන්නවා. ඒ කුණඹ කොටස් 32මයි තියෙන්නේ කියන එකත් එක්ක පටවි ධාතුව හටගනිද්දී පටවි ධාතුව නිසා හැදෙන ඒවා හැදෙනවා. පටවි ධාතුව නැති වෙලා යද්දී නැති වෙන ගතිය තියෙනවා. ඒවත් එක්ක එකට හැදිච්චා ඒකම නැති වෙලා යනවා. ආහාර නිසා මේවා හැදෙනවා. ආහාර නැති වෙනකොට නැති වෙනවා. මේ විදිහට නුවණින් බලමින් වාසය කරනවා. එතකොට ඒක තමයි අවබෝධයට උපකාරී වෙන්නේ. ඔබ මේකේ තේරුම් ගන්න මුලින්ම ඉරියාපත ඉරියව් ගැන දේශනා කරලා ඊට පස්සේ සම්පජඤ්ඤය ගැන දේශනා කළා. ඒ කරලා ඊට පස්සේ එහෙම පියවරෙන් පියවර ඉරියාපතෙමයි ඒ සිහිනවන එහෙම නැත්නම් සිහිය දියුණු කරන්නේ. ඊළඟට අසුභ භාවනාව. අසුභයෙන්මයි ධාතු මනසිකාරයට යන්නේ. ඊළඟ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පුණච්ච පරම් භික්කවේ භික්ඛු බහනනි තවත් ක්‍රමයක් තියෙනවා ඉමමේව කායං යතා තිතං යතා පනිහිතං ධාතුසෝ පච්චවෙක්කති. මේ කය පිහිරලා තියෙන විදිහ පවදින විදිහ දිහා බලලා ධාතු ස්වභාවය වශයෙන් තේරුම් ගන්නට පුණච්ච පරම් භික්කවේ භික්ඛු මහණනි තවත් ක්‍රමයක් තියෙනවා ඉමමේව කායං යට යතා තිතං යතා පනිහිතං ධාතුසෝ පච්චවෙක්කති. මේ කය පිහිටලා තියෙන විදිහ පවතින විදිහ දිහා බලලා ධාතු ස්වභාවය වශයෙන් මෙනෙහි කරනවා. අත්ථි මස්මින් කායේ පඨවි ධාතු. මේ කයේ පඨවි ධාතු තියෙනවා. එතකොට පඨවි ධාතු කියලා යාට මෙනෙහි කරන්න තියෙන්නේ කෙස් ලොම් නිය දත් විතරයි. ආදී ඒ කොටස් ටික විතරයි. අසුචි දක්වා ඒ සියල්ල. ආපෝ ධාතුව හැටියට කොටස් 12ක් තියෙනවා. ඒ තමයි පිත සෙම ඉඳලා
පරිහර මූත්‍රා වෙනකන් නදී ඒ කොටස් ටික එතන කොටස් 12යි ඊළඟ තේජෝ ධාතුව බුදුරජාන් වහන්සේ තේජෝ ධාතුව විස්තර කරන්නේ යමකින් මේ ශරීරයේ දවයිද යමකින් තවයිද යමකින් දිරායයිද යමන් නිසා අනුභව කළ රසවින්ද කාබුබීපු දේවල් මනාකොට දිරවයිද ඒ තේජෝ ධාතුවයි එතකොට ඒ තේජෝ ධාතුව තිබුණොත් ඒක හට ගන්නවා තේජෝ ධාතුව නැති වෙනකොට නැති වෙලා යනවා ඊළඟ වායෝ ධාතු වායෝ ධාතුවට අයත් වෙන්නේ උගුරට එන වාතය පසුපසින් යන වාතය ශරීරයේ තැන් තැන් වල පිහිටපු වාතය කුසේ පිරුණු වාතය ශරීරේ පුරා සැරිසරන වාතය සහ ආස්වාස ප්‍රාස්වාස ධාතු ඒ වාතය මේ වාතයේ කොටස් ටික බුදුරජාන් වහන්සේ ඒ ගැන උපමාවක් දේශනා කරනවා සේයතාපි භික්කවේ ධක්කෝ ගෝඝාතකෝ වා ගෝඝාත කන්තේ වාසීවා මහනි දක්ෂ ගව ඝාතකේ එහෙම නැත්නම් ගව ඝාතකයෝගේ අතවැසි ගාවින් වදිත්වා ගව දෙනක් මරලා හිට චාතු මහා පතේ කිලසෝ පටිවිභජිත්වා නිසින්නවස හතර මං හන්දියේගේ ගව මස කොටස් කරලා විකුණන්න තියලා තියෙනවා එතකොට එයාට ගව දෙන කියන අදහස නැහෙනි මස් කෑලි කෑලි විකුණන්නේ එක එක කොටස් විකුණනවා ඒව මේව කෝ භික්කවේ භික්කු මහණනි මේ වගේ තමයි භික්ෂුව ඉම මේව කායන් යතා තිතං යතා පනිහිතං ධාතුසෝ පච්ච වෙක්කති මේ කය පිහිටලා තියෙන විදිය පඨවි ධාතු ආපෝ ධාතු තේජෝ ධාතු වායෝ ධාතු විදිහට ධාතු වශයෙන් මේ විදිහට බලනවා සියුම්ම කොටස් දක්ව බලන විදිය ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති මේ ආධ්‍යාත්මික ශරීරය පිළිබඳව කායනුපස්සනාවේ වාසය කරනවා ඒ වගේම මෙයා බහිද්ධාවා බාහිර මේ මිනිස්සු හොඳ මිනිස්සු කියලා එහෙම නෙමෙයි මැරයෝ ඉගෙන ගන්නයි කියලා නෙමෙයි මේ සාමින් වහන්සේලා ගිහියයි කියලා කාන්තාව පිරිමි පුරුෂෝ මේ ලෙඩ්ඩු හොඳ මිනිස්සු කියලා නෙමෙයි මේ සියලු දෙනාගේ ශරීරේ බහිද්ධාවා කායයි බාහිරත් තියෙන මේවම තමා කියලා බලනෝ අජ්ජත් බහිද්ධාව ආධ්‍යාත්මිකයි බාහිරවයි දෙකේම තියෙන මේවා කියලා දැනගන්නවා සමුදේ ධම්මානුපස්සීවා ආහාර වලින් මේ දේවල් හටගන්නේ එතකොට මේ කය ආහාර හටගන්නකොට හටගන්නවා ආහාර නැති වෙනකොට මේ කය නැති වෙනවා කියලා දැනගන්නවා පටවි ධාතුව නිසා හටගන්න කෙස් පටවි ධාතු නැතිවීමෙන් නැති වෙනවා පටවි ධාතුව නිසා හටගන්න ලොම් පටවි ධාතුව නැති වෙනකොට නැති වෙනවා පටවි ධාතුව නිසා හටගන්න නියපොතු පටවි ධාතු නැති වෙනකොට නැති වෙනවා මේ විදිහට නුවණින් මෙනෙහි කරන එතකොට ඒ කෙනාට හේතු නිසා හටගන්න හේතු නැතිවීමෙන් නැති වෙලා යන ධාතු ස්වභාවයෙන් යුක්ත කයක් නොවේ මේ තියෙන්නේ කියලා සිහි පිහිටනවා කාරුණික පින්වත්නි ඊළඟට බුදුරජාන් වහන්සේ පෙන්නලා දෙනවා ඒකත් හරි වටිනවා ඒ තමයි නවසීවතික භාවනාව මේවා බුද්ධ කාලයේ ශ්‍රාවක පිරිස් නිරන්තරයෙන් භාවිත කරපුවා එතනදී කියනවා පුනච පරම් භික්කවේ භික්ඛු සේයතාපි පස්සෙය ශරීරං මහණනි නැවත තවත් ක්‍රමයක් කියනවා සීවතිකාය චඩ්ඩිතං අමුසෝනේ අතැලලා දාපු ඒකාහ මතං වා මැරිලා දවසක් ගියු ද්විහ මතං වා එහෙම නැත්තම් මැරිලා දවස් දෙකක් ගියපු තීහ මතං වා එහෙම නැත්තම් මැරිලා තුන් දවසක් ගියපු උද්දු මාතකං උඩු බැල්ලෙන් තියෙන විනීලකං ඉදිමුණු විපුබ්බක ජාතං සැරව හටගත්තු ලේ කුණු කුණු වෙලා තියෙන ශරීරයක් දකිනෝ ආන් ඒ වගේ මේ කයත් බලන්ට ඒකට උපමා කළා ඒකට සංසන්දනය කළා බලන්ට ඒ විදිහට අයම්පිකෝ කායේ වන්දම්මු මේ කයත් මෙම ස්වභාවයෙන් යුක්තයි ඒවම් භාවී මේ දෙමයි මේ ශරීරයටත් වෙන්නේ ඒතං අනතීතෝති මේ ස්වභාවය ඉක්මවා ගිහිලා නැහැ කියලා කල්පනා කරා ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී විහෙරති
මෙහෙම තමයි තමන්ගේ කය දිහා එයා බලන්නේ. එතකොට අනුන්ගේ කයත් මෙහෙමයි කියලා බලනවා. ඒ කියන්නේ තමන්ට මඟතොටේ දිහා හම්බෙන තමන්ගේ හිත ඇදිලා යන තමන්ට වෛරයක් ඇති වෙන තමන්ගේ හිතට රාගය ගෙන දෙන තමන්ගේ හිතට තරහ ගෙන දෙන තමන් මුලා කරන තමන්ව අවුස්සන තමන්ට පේන ගනුදෙනු කරන මේ සියලු දෙනාගේ ශරීරත් තමන්ගේ ශරීරත් ඒ කියන්නේ දින එකක් දෙකක් තුනක් ඉක්මවා ගිය සොහනේ දාපු මලසිරුලක් යම් ඉරණමකටපත් වෙනවද ඒ ඉරණමම මේ ශරීරත් වෙනවා කියන එක ඒ ස්වභාවය ඉක්මවා ගිහිල්ලා නෙමෙයි මම සහ මේ අනිකුත් අය වාසය කරන්නේ කියන එක කල්පනා කරනවා ඒකයි අජත්ත කයි තමන්ගේ ශරීරයත් බහිද්දාවා බාහිර ශරීරයත් ගැන හිතන්න ඔබ අහලා තියෙනවා බුදුරජාන් වහන්සේගේ කාලේ සිරිමා කියලා සෝතාපන්න වුණ ශ්‍රාවිකාවක් හිටියා ඇය කලින් නගර සෝබිනියා මෙහෙම නැත්තම් ගණිකා වෘතියේ දෙන කාන්තාවක් මෙයා හරිම ලස්සනයි කියලා මේ නගර සෝබිනිය ගැන එකේ කතන්දර ගියා මේ කාරංචේලා සිරිමා කියන මේ නගර සෝබිනිය කෙරෙහි එක භික්ෂුන් වහන්සේ නමකට කැමැත්තක් ඇති වුණා දැන් අනේ මෑව බලන්න ඕන කියන කල්පනාවෙන් ඈත ඉඳලා සැවැත් නුවරටත් ආවා කල්පනා කළා මම ඒ පැත්තේ පින්නපාතේ ගියොත් නගර සෝබිනිය ඇවිල්ලා බොහොම ශ්‍රද්ධාවෙන් දානීය දෙයි එතකොට මට ඇයව දැක ගන්න පුළුවන් කියලා සිහින මවමින් හිටියා ඔන්න ආරංචුණ නගර සෝබිනි මලා කියලා ආරංචුණ මාර භික්ෂුන් වහන්සේ අනේ මම මෙපමණ දුරක් ආවේ එතුමිය බලා ගන්න ඒත් මට බලන්න ලැබුණේ නෑ කියලා අඬන්න ගත් බුදුරජාණන් වහන්සේ හොඳ වැඩක් කළා රජුරවන්ට කීවා ඒ දේහය ඒ සිරිමා ගණිකාවගේ දේහය ඇය මුලින් ගණිකාව පස්සේ සෝතාපන්න වුණ උතුමාව වියක් ඇගේ දේහය දවස් හතක් සොහොනේ තියන්න හරින්න කියලා. පුච්චලා හරි ඒ බෝම දාන කළා හරි ඒ අවසන් කටයුතු කරන්න දු තියන්න කිව්වා. ඉර සොහොනට ගිහිලා දැම්මා. රාජ්‍යරෝ මැදිහත් වෙලා මුරකාරයෝ දැම්මා. නරින්ට ඒ වගේ කැලේ සත්තුන්ට එහෙම කණ්ඩ දුන්නේ නැහැ. දැන් මේ මිනිහ ඉදිමෙමින් තියෙනවා. දැන් දවස් හතක් ගියා. දැන් ඉදිමිලා කුණු වෙලා කන් වලින් ඕජා ගලනවා. ඇස්වලින් ඕජා ගලනෝ නාහෙන් ඕජාව ගලනෝ ඔන්න බුදුරජාන් වහන්සේ සෝහනට වඩිනෝ භික්ෂුන් වහන්සේලා සෝහනට වැඩියා අර ස්වාමින් වහන්සේත් වැඩියා සෙනගත් මේ ඔක්කොම මොකද්ද මේ වෙන්නේ කියලා බලන් ඉන්නෝ හරියට ගඟක් ගලනෝ වගේ සෙනග එක්කව වෙනෝ බලන්ට යනෝ මේ වැඩි ඉතින් බුදුරජාන් වහන්සේ සෙනග මැද්දේ පිරිස අමතලා දේශනා කරනවා දැන් බලන්ට මේ නගර සෝබෙනිය ඉස්සර දවසට කහවණු 1000ක් ගත්තනි. දැන් කවුද කහවණු 1000කට මේ ශරීරය ගන්නෙ? කවුරුවත් නැහැ. වෙන්දේසිය. එහෙමනම් අපි අඩක් අඩු කරමු. හොඳයි. කහවණු 500කට කවුද දැන් මේ ශරීරය ගන්නෙ? ඒත් කවුරුවත් නැහැ. එහෙනම් අපි ඒකෙනුත් අඩක් අඩු කරමු. කහවණු 250කට කවුද ගන්නෙ? දැන් මිනිස්සු දන්නේ නැහැ වගේ හඳුනන්නේ නෑ වගේ ඉන්නවා. ඉස්සර ඇයත් එක්ක ඇගේ පහස ලබපු අය. ඊළඟ එක කහවණුවකට බැස්සුවා ගාන. කහවණුවකට කවුද ගන්නේ? ඒත් කවුරුවත් සද්දයක් නෑ. එහෙනම් කහවණුවක්වත් ඕනේ නෑ. අඩ කහවණුවකට කවුද ගන්නේ? ඒත් කවුරුවත් නෑ. එහෙනම් කහවණුව ඕනේ නිකන් කවුද ගන්නේ? කවුරුත් නෑ. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ මේක තමයි මේ ශරීරයේ තියෙන ස්වභාවය කියලා ධර්ම දේශනා කළා. බුදුරජාණන් වහන්සේ පහළ වෙලා ඒවා කරනවා මිසක් රූපයට වසංගුණ සාමාන්‍ය ලෝකේ ලෝක සත්වයාට මේක හිතා ගන්නවත් බෑ. හිතන්න පුළුවන් කමක් නැහැ. අනික එයා සෝතාපන්න ශ්‍රාවිකාවක්. එක්ක එයාට අගෞරව කළා කියයි. එයාට නිඳා කළා කියයි. බුදු කෙනෙක් පහළ නොවෙන්න ඒ ඇත්ත දකින්න ඉඩ ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ විදිහට මේ කය පිළිබඳ බලමින් වාසය කරනවා මේ කයත් මේ විදිහයි කියලා නුවණින් බලනවා එතකොට මේ කය හේතු නිසා හට ගන්නවා වගේ මේ හේතු නැතිවීමෙන් කය නැතිවෙලා යනවා ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ තව යෝජනාවක්
කළා. මේ කය පිළිබඳ තවදුරටත් බලන්න කිව්වා. ඔන්න සොහොනේ දාලා දවසක් දෙකක් ගියාට පස්සේ මේ සිරුර සත්තු වෙනවා. අපි දැන් කාලේ නම් S2කට දකින්න නෑ ගොඩක්. ඔය අර සුනාමි ව්‍යසන වාගේ වෙච්ච වෙලාවට ඊළඟට අර ඉන්දියාවේ අපි යනකොට ඔය සමහර පළාත්වල කලබගෑණි වුණාම ඊළඟට ගොඩාක් මිනිස්සුන් ගිවන නම් අද කාලේ අපිට එච්චරම මෙවා වෙන්නේ නැහැ අපි ගොඩාක් ඒ තැන්වල යන්නේ නැති නිසා නමුත් ත්‍රිසං සතුන් ගෙහෙම ශරීර එහෙම මැරිලා දවසක් දෙකක් ඔහෙ තියෙනකොට මොකද වෙන්නේ දැන් ඔය ඉන්දියාවේ එහෙම නික අපිට ඉඳලා හිටලා එහෙම මෙහෙන් දකින්ට හෙන්දල් තියෙනවා ඔය ඒ වගේ කොහොමත් මිනි පුච්චනවනේ මහා විශාල ගොඩක් ජනගහනයක් වැඩි දවසට 10 15 වෙනකොට පුච්චන්න ඒ වැඩ කරන මිනිසුන් ඩෝන ඉක්මනට පුච්චලා අනිත් එක පුච්චලා වැඩ ඉවර කරන්න කණු දෙනුව ගන්න ඉතින් බාගෙට පිච්චීගෙන එනකොටම අරගෙන ගඟට දානවා බාගෙට පිච්චිච්ච ගඟේ පා වෙනවා මොකක් හරි ගැට ගහලා දැම්මොත් ගිලෙනවා එතකොට අපිට පේනවා ඒ කැලේ ඉන්න සත්තු ඒවට කැමති බල්ලෝ ඊට අමතර ටිකක් දරුණු නරි වගේ සත්තු ඇවිල්ලා ඒක දැන් ඔය වෙලාවකට අලි ඇතුන්ගේ මලකුණු පා වෙලා එනවා ඒක අර අනිත් සත්තු ඇවිල්ලා ඇදගෙන කෑලි කෑලි වලට ඇද ඇද කනෝ අත් කකුල් කන් ආසා මේවා බල්ලෝ ඒ සත්තු එතනම වට වෙලා කනෝ ඒ ගංගා ඇල දොළ වලින් එතන මිනිසුත් නානෝ ඉන්දියාවේ නම් අදටත් ඒවා බරණැස පැත්තේ හිම හිම තියෙනවා ඒ ජනගහණයත් එක්ක අනිත් ප්‍රශ්නත් එක්ක ලංකාව වගේ රටක නම් එහෙම නැහැ බුද්ධ කාලේ තේ විදිහට සොහොන් මේ සොහොණි දැම්මාම සත්තු කනෝ ඒ කාලේ කොහොමත් කැලවල් වලට ගිහින් දානවා විශාල කැලවල් තියෙනවා ඒ කියන්නේ බල්ලෝ කපුටෝ කුස්සෝ ගිජුලීනියෝ වට වෙලා කනෝ දැන් ඉන්දියාවේ සිද්ධ වෙච්ච දෙයක් හින්දා මේක ඉන්දියාවේ ගිජුලීනියෝ జాතියක් ඉන්නවා හරකෙක් එහෙම මැරුණොත් වට කර ගන්නවා සම්පූර්ණ දවසෙන් දවස් එකමාරෙන් හරක ඉවරම කරනවා ඇට සැකිල්ල විතරයි ඒ වගේ සත්තු කනෝ විශාල සත්තු දැන් අලියෙක් වගේ සතෙකුත් එහෙමනම් හරකෙක් වගේ සතෙකුත් එහෙමනම් මිනිස්සුගේ ශරීරේ වැඩි වෙලාවක් යන්නේ දවසෙන් පැය දෙක තුනක ඉවර කරයි ඉතින් ඒ වගේ සත්තු මේ ශරීරේ කන ඇවිල්ලා භික්ෂුව මේ ශරීරේ ගැනත් එහෙම දකින්නවා කියනවා ඒවන් දම්මෝ ඒවන් භාවී ඒතන් අනතීතෝති මේ ස්වභාවෙම මේ කයේ තියෙන්නේ මේ විදිහටම සත්තු කාලය යනවා කියලා බලනවා ඒ විදිහටම ආධ්‍යාත්මික කය ගැනත් බාහිර කය ගැනත් බලනවා තමන් කැමති දැන් තමන්ගේ ශරීරය ගැන වගේම තමන්ගේ ගනුදෙනු කරන තමන්ට සමහරට කලදර කරලා තියෙන තමන් දිසහට කලදර කරන්න බලාගෙන ඉන්න සමහර තමන්ගේ හිතේ ආසාව ඇති වෙලා ඉන්න ඒ සියලු ශරීර ගැන හිතන් තියෙන්නේ බහිද්දාවා කායේ කායනුපස්සි බාහිර කය ගැනත් මේ කයේ ස්වභාවයට අනුව කල්පනා කිරීම සිහිනුවණින් කල්පනා කරනා වගේම ආධ්‍යාත්මික කයේ ස්වභාවය අපි අතේ තියෙන නිසා ඒක දැනගෙන ඒ හැටියට මේකත් සලකලා බලන්න කියලා මේ විදිහට මේ දිනවල නිවෙස්වල ඉඳගෙන නිරෝධායන නීති රීති වලට යටත්ව ටිකක් කලබල නැතුව ඉන්නකොට හිතේ යම් කිසි ප්‍රශ්නයක් අසහනයක් පීඩාවක් තියෙනවා නම් ඒ සියල්ල දුරු කරගෙන ලොකු කුසලයක් රැස් කරගන්න පුළුවන් විදිහට මෙන්න මේ භාවනා ටික කරගෙන යන්න පුළුවන් මේ කරුණු ටික මතක තියාගත්තා. ඉතින් අද මේ දේශනාව තව දිගට අපිට කතා කරන්න තියෙනවා කරුණු කාරණා බුද්ධ දේශනාව දීර්ඝයි. නමුත් අපිට ලැබෙන කාලයත් එක්ක අපි මෙතනින් මේ දේශනාව අවසන් කරන්නට වෙනවා අපට. ඉන් ඉදිරි කොටස ඉස්සරහා සතිවලදී අපි සාකච්ඡා කරනවා මේ කාරණා ටික මේ විදිහට මතක තියාගෙන ඔබ හැම දිනාටම නිවෙස් වලට වෙලා ඉන්නකොට ඒ භාවනාව දියුණු කරගන්න මේක උපකාර වෙයි කියලා අපි කල්පනා කරනවා ඒ වගේම වෙන අනිකුත් පින්දහම් කටයුතු වලට වඩා මම කියන්නේ කටින පින්කමකටත් වඩා ආනිසංස ලබන්න පුළුවන් තත්ත්වයක් මේ තුල තියෙනවා. ඒ නිසා
මේ භාවනාව හොඳට දිගට ඒ විදිහට කරගෙන යන්න ඒ සඳහා මේ දේශන ඔබ හැම දිනාටම කල්යාණ මිත්‍ර සත්පුරුෂ උපකාරයක් වේවා කියලා අපි කල්පනා කරන අදිස්ථාන කරනවා ඉතින් අද දවසේ මේ සිද්ධ කරන ලද ධර්මානුශාසනාවේ පින්බර දායකත්වය දරන පින්වත් පිරිස සිහි කරලා අපි දැන් පින්පෙත් අනුමෝදන් කරන්ටයි මේ කාලෙ වෙන් කරගන්නේ අද මේ උතුම් ධර්මානුශාසනාවේ පින්බර දායකත්වයේ දරමින් ලෝකේ පුරාම ඉන්න බොහෝ දෙනෙකුට පහසුවෙන් ධර්මයේ ශ්‍රවණය කිරීමේ වාසනාව ලබා දෙනවා කපුහේන මංගෙදර පදිංචි එස්එල් ප්‍රේමවති දසනායක මහත්මිය ඇතුළු ඒ පින්වත් පවුලේ සියලු දෙනා ඒ අයගේ අරමුණ මීට වසර දෙකකට එහා පැත්තේ පරලෝසැපත් බී.ඒ. සිරිවර්ධන මහත්මයාට ගුණසේකර පියතුමන්ට සිරිනෝනා මෞතුමියට ඩාබ්ලින් සිඤ්ඤෝ පියතුමන්ට රත්නාවති මෞතුමියට කියන ඒ නමින් මිය ගියපු මෞපිය ඥාතිවරුන්ට පරලෝ වශයෙන් පින්පෙත් අනුමෝදන් කිරීම ඒ වගේම සුජීවත්ව සිටින පවුලේ සෑම සියලු දෙනාට නිදුක් නිරෝගී චිරජීවනයේ ප්‍රාර්ථනා කිරීම ඒ වගේම මීරිගම මුගුරු ගම්පල පළමුවන පටුමගේ සංගමිත්තා මාවත අංක 9 නිවසේ ඊඩී පාලිත වීරරත්න මහත්මයා සහ චන්ද්‍රිකා නිලන්ති මහත්මිය කියන දෙපළ මේ පින්කමේ දායකත්වය අරගෙන කල්පනා කරනවා දෙපාර්ශවයේ නමින් මියගිය ඊඩී අබෙලින් සහ මිසිනෝනා කියන දෙමව්පියන්ට ඒ වගේම ආච්චි අම්මා පුංචි අම්මා ඇතුළු පවුලේ සියලු ඥාතීන්ට පරලෝ වාසයෙන් පින්පෙත් අනුමෝදන් කරන්න සුජීවත්ව වෙසෙන පාලිත මහතා චන්ද්‍රිකා නිලන්ති මහත්මිය ඇතුළු ඒ පවුල් වල සෑම සියලු දෙනාටම ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය ලබා ගන්නටත් කල්පනා කරනවා ඒ වගේම ජේ ජේ මිල් සමූහ ව්‍යාපාරේ අවිස්සාවෙල්ල අපනයන සැකසුම් කලාපේ සී පහ කර්මාන්ත ශාලාවේ මානව සම්පත් හා පරිපාලන කළමනාකාර සිද්ධාත් සංජන මහත්මයා ප්‍රමුඛ එම අංශයේ සියලුම නිලධාරීන්ගේ අරමුණ මේ පින්කමට දායක වෙලා බලාපොරොත්තු වෙනවා කොවිඩ් වසංගතයේ හේතුවෙන් පීඩාවටපත් සමස්ත ලෝකවාසීන්ට සෙත් පැතීම දායකත්වයේ දරු සැමගේ නමින් මියගිය සැමට පරලෝවාසයෙන් පින්පෙත් අනුමෝදන් කිරීම සේවා ස්ථානයේ මෙන්ම ආයතනික සියලු දෙනාගේම අභිවෘද්ධිය පැතීම ලෝකේ පුරාම මේ වසංගත රෝගයට මුහුණ දීලා ඉන්න සියලු මිනිස්යන් ඇතුළු සියලු සත්වයන්ට අපි නිතර ආශිර්වාද කරන මේ වසංගත රෝගී ඉක්මනින් දුරු කරගෙන සුවපත්ව නැවතත් තමන්ගේ සුපුරුදු ජීවිතේ පහසුවෙන් ගත කර ගන්නට ලැබේවා කියලා. ඒ වගේ මොනරාගල කුඹුක්කන ජයසෙන්ගම අංක 98 නිවසේ TN සෙනවිරත් මහත්මිය ඇතුළු පවුලේ සැමගේ අරමුණ මීට වසර 5කට පෙර අභාව ප්‍රාප්ත වුණ අනුර වීරරත් මහත්මාගේ 60 වන ජන්මදිනේ නිමිති කරගෙන පරලෝ වශයෙන් එතුමාට පින්පෙත් අනුමෝදන් කිරීම TN සෙනවිරත් මහත්මිය දියණිය පුතු බෑනා ලේලිය සහ මුණුපුරු මිනිපිරියන්ට නිදුක් නිරෝගී දීර්ඝායුෂය ප්‍රාර්ථනා කිරීමයි අරමුණ එහෙමනම් ඒ දායකත්වයේ දරන පින්වත් පවුල් හතරේම කාරුණික පින්නතුන්ගේ අරමුණු වල හැටියට කපුහේන මංගෙදර පදිංචි එස්එල් ප්‍රේමවති දසනායක මහත්මිය මීරිගම මුගුරු ගම්පල පළවන පටුමගේ සංගමිත්තා මාවත අංක 9 නිවසේ ඊඩී පාලිත වීරරත්න චන්ද්‍රිකා නිලන්ති පින්වත් දෙපළ ජේජේ මීල් සමූහ ව්‍යාපාරේ මානව සම්පත් හා පරිපාලන කළමනාකාර සිද්ධාත් සංජය මහත්මයා ප්‍රමුඛ ආයතනයේ ඒ නිලධාරීන් මොනරාගල කුඹුක්කන ජයසෙන්ගම අංක 98 නිවසේ TN සෙනවිරත් මහත්මියතුළු පවුලේ පිරිස කියන මේ සියලු දෙනා ගඩමුණු වල හැටියට මේ රැස් කරගත් සියලු පින් දෙවියන්ට ලැබේවා දෙවියෝ සතුටින් අනුමෝදන්ව දිවේසුරු දිනු කරගෙන ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් නිවනින් සැනසීම උදා කරගනිත්වා ඒ වගේ මේ නම් සඳහන් කළ පින්වත් සියලු දෙනාගේ නමින් මියගිය ඥාතීන්ට පරලොවසින් මේ පින් ලැබේවා එයාගේ සසර සුවපත් කරගෙන ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් නිවනින් සැනසීම උදා කරගනිත්වා
සුජීවත්ව ඉඳගෙන මේ උතුම් පින්කමන දායකත්වයේ දරන ඒ නම් සඳහන් කළ පින්වත් පිරිස ප්‍රධානීයි බලාපොරොත්තු වන සියලු දෙනාටත් රට ලෝකේ පුරා ඉඳගෙන ධර්ම ශ්‍රවණය කරපු හැම දෙනාටමත් අනන්ත ගුණ ඇති රත්නත්‍රය ආශිර්වාදයෙන් කරගත් මේ උතුම් පින්කමේ බලෙන් නිදුක් නිරෝගී කායික මානසික සුවය ධර්ම අවබෝධයේ සැලසේවා මෙලව පරලව සුවපත්ව සසර දුකින් අත මිදී උතුම් මමා මහ නිවනින් සැනසීමේ වාග්ය වාසනාවත් උදා වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාගා මෛද්దికා පුඤ්ඤාන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං චිරන් රක්ඛන්තු ධම්ම දේශනං චිරන් රක්ඛන්තු ත්වං සදා.